ගමේ සීයාද ඔබ හමුවට එනවා. පිටවක් ඔටුව ගැන දැන් පවසනවා. රෝග බොහොමයක් ඒකෙන් සුව වෙනවා. ඔබ සැමාට ආයු බොහෝ වේවා. දරුවට වැඩුණහොත් අඩි දෙකකට වැඩිය නැත. පියඹල කොළයටත් හැඩයයි ඊටත් කුඩා ඇත. ඒ කොළ යටින් පොඩි පොඩි ගෙඩි පෙළක් ඇත. පිටවක් කා ලක්දිව හැම තැනම ඇත. හතිය ඇදුම කැස්සත් සෙම් රෝගයද මුත්‍රා දද කුෂ්ඨ ලේ විස සර්ප විස පණු රෝගයද කෑම අරුචිය ඇස් ලෙඩ ආදියද හොඳ ඔසුවක් පිටවක් කා දන්නවද? ගලවා පිටවක් කා පිරිසිදු කරගන්න. වේලා අව්වේ හොඳ හැටි කුඩු කරගන්න. එහෙමත් බැරි නම් කැඳ පිසලා දෙන්න. ගොඩක් රෝග දුරු වී යයි දැනගන්න. සෙංගමාලේ නාග විස ආදී සර්ප විස හට කැඳ පිසලා දෙන්න. අමු කහලුණු සමග කොළ අඹරා ගන්න. ඉදිමු ඇති තැනත් තුවාලවල ගා ගන්න. සුව වෙනවා නිසැක බව කවුරුත් දැනගන්න. තව සතියකින් නැවතත් ඔබ හමුවට එනවා. එළ ඔසුවක් ගැන මා පවසනවා. කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කර ඔබ සහයෝගය දෙන්න. තෙරුවන් සරණයි. අද දින මා නවතිනවා..